අපේ ගෙදර වී ගොවිතැන මං කරන ඩොකියුමෙන්ට්‍රි එකේ පළවෙනි වීඩියෝ එක මේක. මං මේක YouTube එකට අප්ලෝඩ් කරන නිසා TikTok කරන අයට මේක බලන්න වෙන්නේ ඔළුව ඇද කරගෙන. අපි මේකට පාවිච්චි කරන්නේ පැරෂූට් ක්‍රමය කියන ක්‍රමය. මොකද තාම අපිට වැස්ස ඇවිල්ලා නෑ. තාම හොඳට පායන කාලේ. ඒ නිසා අපි ගෙනල්ලා තියෙනවා මේ පාරම්පරික වී එකක් උණකොළ සම්බා කියලා. මේක මාස පහමාරි වී එකක්. අපිට පුළුවන් මාසයක් මේ විදිහට ගොඩ ගොවිතැනේ දාලා තියන්න. ඒ කියන්නේ මෙන්න මේ වගේ තැටි වල මේ තැටි තියෙන්නේ. වැස්ස ගමන් අපිට මේක ගලවලා අපේ ට්‍රැක්ටරේ දාගෙන ගිහිල්ලා වෙලේ තියලා ඉහින්න තියෙන්නේ. අපිට ඒකේ පොඩි වාසියක් තියෙනවා. වහිනකම් බලන් ඉන්න ඕනේ නෑ. අපිට මාසයක් යනකම් අදින්න පුළුවන් අපේ ගෙදරම. මොකද වතුර දාන්න පුළුවන් අපිට ගෙදර තියාගෙනම. මේ ක්‍රමේ ගොඩක් අය පාවිච්චි කරන දෙයක් මේ දවස්වල. මේක කරන්න මූලික ප්‍රාග්ධන වියදමක් පොඩ්ඩක් තියෙනවා. මොකද මේ තැටි ටික ගන්න ඕනේ. ඒකෙම වතුර දාන්න හොඳ වතුර සප්ලයි එකක් තියෙන්නත් ඕනේ. අපේ වගාවට දැනට වයස දවස් 18යි. මේ බලන්න හරි ලස්සනට තියෙනවා. ඉතින් මේ සීරීස් එක ඉතුරු ටික බලන්න අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න.